යාළුවෙක් ඉන්නවා, අපි ගිහිල්ලා හම්බෙමු. මේ ඉන්නේ කමේෂ්. අපි ආදරයට කියන්නේ කමේෂ් මාමා. කමේෂ්ගේ විනෝදාංශය තමයි කහපාට මස්ටෑන්ග් එකේ නැගලා මස්ටෑන්ග් එකෙන් ඩෝනට් ගහන එක. කමේෂ්, වාහන ඉන්ටීරියර් කරන්න කැමති කෙනෙක් එදිරිසිංහ කුෂන් ඇයි තෝරගන්න ඕන? අනිවාර්යෙන් තෝරගන්න ඕනේ. මොකද මම දැන් දැක්ක දෙයක් තමයි ගොඩක්ම කලර්ස් එහෙම ගත්තොත් ඒක කියලා වැඩක් නෑ. ඒ කියන්නේ කලර්ස් වල නෙක්ස්ට් ලෙවල් ගතියක් තියෙනවා. මොකද මේ ඇහැට බලද්දි ඒක ලස්සන ඇත්තට. මම දැකලා නෑ අනිත් වාහන, මං මොඩිෆයි කරපු වාහන ගොඩක් දැකලා තියෙනවා. එතකොට ෆිනිෂින් අතින් මරු. ඒ කියන්නේ ලෙදර් එකේ අයින් ස්ටිචින්ග්ස් ගත්තත් මාර ෆිනිෂින් එකක් තියෙනවා. දැන් මං ගාව බෙන්ට්ලි එකක් තියෙනවා. ඒ කියන්නේ ඒ හා සමාන ගොඩක් ක්වොලිටි එකෙන් තියෙනවා. ඉතින් මං නම් කියන්නේ කවුරු හරි කැමති නම් මොඩිෆිකේෂන්ස් වලට වෑන් නෙමෙයි. තමන් ගාව මොනවද තියෙන ඕනම දෙයක් ගේන්න. ඇත්තටම මනුෂ් මගේ හොඳම යාළුවෙක්. ඉතින් එයාට පුළුවන් උපරිම මේ කට්ටිය හැමෝම කරලා දෙයි කියලා මං හිතනවා. හිතන්න දෙයක් නෑ. දේවල් බැලුවම ඔයාලට උනත් තේරෙයි. Edirisinghe cushion works පුද්ගලික සමාගම, නුවර පාර, නිට්ටඹුව..